කීප දෙනෙක් පෞද්ගලිකව මැසේජ් දාලා රශ්මි ඉලෙක්ට්‍රෝ අපෙන් අහලා තිබ්බා ඔයාලා හදන ලිතියම් ෆොස්ෆේට් ලොකු බැටරි පැක් වල ෆොටෝ දාන්න වීඩියෝ එකක් ගේන්න කියලා. එහෙම ඉල්ලපු අයට තමයි මේ වීඩියෝ එක අරන් ආවේ. මේ බැටරි පැක් එකට අපි පාවිච්චි කරලා තියෙන්නේ 314 AH EV cells සහ JK Smart BMS එකක්. Bluetooth connect කරලා JK BMS එකට ලොග් වුණාම අපිට බැටරියේ ස්ටේටස් මේ වගේ බලා ගන්න පුළුවන්. බැටරිය ෆිනිෂින් වුණාට පස්සේ මේ වගේ තමයි පෙනුම. දෙපැත්තෙන් හැන්ඩල් දෙකක් දාලා තියෙනවා. මේක උස්සගෙන එහෙට මෙහෙට යන්න පුළුවන් විදිහට. ඇම්පියර් 400 ප්ලස් මයිනස් බැටරි ටර්මිනල් දෙකක් දාලා තියෙනවා. බැටරි ටර්මිනල් දෙක මැද්දට BMS එකේ ඔන් ඔෆ් ස්විච් එක දාලා තියෙනවා. අපි හිතනවා අපි මේ බැටරි එකට හොඳ නිමාවක් දීලා තියෙනවා කියලා. අඩුපාඩුවකට තියෙන්නේ ස්ටිකර්ස් කරලා නැහැ. ඉස්සරහට ස්ටිකර් එකක් එහෙම ගහලා හොඳ ප්‍රොෆෙෂනල් ලුක් එකකින් ඔයගොල්ලන්ට මේ බැටරි පැක් එක දෙන්න අපි බලාපොරොත්තු වෙනවා. මේ බැටරි පැක් එක ගැන ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒක අපිට ලොකු උදව්වක් වෙනවා ගුණාත්මක බැටරි පැක් එකක් ඔයගොල්ලන්ට දෙන්න. මේ වීඩියෝ එක බලන්න එකතු වුණාට ඔයාලට බොහොමත්ම ස්තුතියි. සුබ දවසක් වේවා.